හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔයා දරුවෙට උගන්වන්න බලාපොරොත්තු වෙන වැඩිහිටියෙක් නම් මේ ඉංග්‍රීසි ටිප්ස් 14 ගොඩක් වැදගත් වෙයි. අපි වීඩියෝ එකට ගිහලා බලමු මොනවද ටිප්ස් 14 කියලා. Number 1, use lot of visuals. මොනවද මේ visuals කියලා කියන්නේ? Visuals කියලා කියන්නේ පින්තූර, වීඩියෝ වගේ දේවල්. පොඩි ළමයිට උගන්වනකොට අපි එක පාරටම බරපතල දේවල් කියලා දෙන්න ගියොත් එයාලට ඒක තේරුම් ගන්න අපහසු වෙනවා සහ එයාලට තේරුම් ගන්න බැරි වෙනවා. ඉතින් ඉක්මනින් එයාලට එපා වෙනවා ඉගෙන ගන්න එක. ඒ වෙනුවට ඔබ්ජෙක්ට්ස් නැත්නම් විවිධ භාණ්ඩ වස්තුන් පාවිච්චි කරලා නැත්නම් වීඩියෝස් පාවිච්චි කරලා ඔයාට උගන්වන්න පටන් ගත්තොත් එයාට බොහොම පහසුවෙන් ඔයාට කියලා දෙන දේ තේරුම් ගන්න පුළුවන්. හිතන්නවා ඇපල් ගෙඩියක් ගැන උගන්වනවා කියලා. ඇපල් ගෙඩියක් ගැන උගන්වනවා නම් ඔයා ඇපල් ගෙඩියක් ඇත්තටම එයාට ලබා දීලා ඒක ගැන කියනොත් එයාට අනිවාර්යයෙන්ම මතක හිටිනවා. ඇපල් ගෙඩිය කනාකාරයව ඇත්තටම ඇපල් ගෙඩිය කාලා පෙන්නුවොත් එයාට ඒක ගොඩාක් මතක හිටින්න හේතු වෙනවා. මේක විෂුවල්ස් පාවිච්චි කරලා ඔයාට උගන්වන්න පුළුවන් ඉංග්‍රීසි උගන්වනකොට. Number 2, keep it simple. ඔයා ගොඩාක් බරපතල දේවල් එකපාරටම ළමයාට උගන්වන්න යන්න එපා. බොහොම සරල දේවල් වලින් පටන් ගන්න. හිතන්න ඉංග්‍රීසි උගන්වනවා නම් ගෙදර පරිසරයේ අවට පේන ඇඳුම් පැළඳුම් භාණ්ඩ වෙන්න පුළුවන්. එළියේ තියෙන දේවල්, සත්තු, මේ වගේ දේවල් වලට ඉංග්‍රීසි වලින් කියන දේවල් ඔයා උගන්වන්න පටන් ගන්න. ඒ වගේ දෙකින් පටන් ගත්තොත් එයාට විෂය මුල ඉඳන්ම එපා වෙන්නේ නැහැ. එයාගේ ලයිෆ් එකට විෂය කාවදින්න පටන් ගන්නවා. ඒක නිසා හැම වෙලේම උගන්වනකොට ඔයා සරලම දෙකින් පටන් ගන්න අනිවාර්යයෙන්ම මතක තියාගන්න. Number 3, keep it fun. පොඩි ළමයට උගන්වන්නකොට ඔයා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන දෙයක් තමයි ඒක විනෝදශීලී දෙයක් වෙන්න ඕනේ කියන එක. ඔයාට පුළුවන් hina යන දේවල් එයාට උගන්වන්න. ඔයාට පුළුවන් සින්දු පාවිච්චි කරලා, ගේම්ස් පාවිච්චි කරලා විනෝදකාමී විදියට ළමයාට උගන්වන්න පටන් ගත්තොත් එයාට ඒක විනෝදකාමී දෙයක් වෙනවා. ළමයි කැමති නැහැ බරපතල දේවල් ඉගෙන ගන්න. බරපතල ක්‍රියාකාරකම් වල නිරත වෙන්න. එදිනෙදා ජීවිතේ ටිකක් විනෝදජනක ක්‍රියාකාරකම් වල නිරත වෙන ගමන් ඔයාට පුළුවන් උගන්වන්න. ඒ නිසා තමයි keep it fun කියලා කියන්නේ. Number 4, use role play. මොකක්ද මේ role play එකක් කියලා කියන්නේ? විවිධ චරිත රංගපාමින් ඔයා උගන්වන්න පටන් ගත්තොත් ඒ ළමයාටත් ඒ චරිත රංගපාන්න දුන්නොත් හිතන්න ගුරුවරයෙක් ගැන උගන්වන්න අවශ්‍යයි කියලා ඉංග්‍රීසියෙන් ගුරුවරයෙක් සම්බන්ධ දෙයක් උගන්වන්න අවශ්‍යයි. ඔයාට පුළුවන් ළමයාට ගුරුවරයෙක් වගේ උගන්වලා පෙන්නන්න. ඔයාට පුළුවන් ළමයාටත් කියන්න ඒ විදියට ඇඳගෙන ගුරුවරයෙක් විදියට උගන්වලා පෙන්වන්න කියලා. මේ වගේ විවිධ චරිත ඔයාට අනුකරණය කරවන්න පුළුවන් රෝල් ප්ලේස් විදියට. එතකොට එයාට බොහොම පහසුවෙන් විවිධ චරිතවල ක්‍රියාකාරකම් මතක තියාගන්න පුළුවන් වෙනවා. Number 5, use technology. තාක්ෂණය පාවිච්චි කරලා ඔයාට උගන්වන්න පටන් ගන්න පුළුවන්. ඉස්සර වගේ නෙමෙයි. ඔයාට පුළුවන් මොබයිල් ෆෝන්ස්, ටැබ්, ලැප්ටොප්, ටීවී මේ ඕනම දෙයක් මාර්ගයෙන් වීඩියෝස් පාවිච්චි කරලා, ෆොටෝස් පාවිච්චි කරලා, විවිධ ගේම්ස් පාවිච්චි කරලා ළමයාට උගන්වන්න. මෙහෙම කළොත් එයාට අලුත් තාක්ෂණයට හුරු වෙන්න ලොකු කාලයක් යන්නේ නැහැ. මොකද අනාගත ලෝකයේ අනිවාර්යයෙන්ම තීරණය වෙන්නේ තාක්ෂණික දැනුම මත. පොඩි කාලේ නම් තාක්ෂණය හුරු කළොත් ඒක එයාට අලුත් දෙයක් වෙන්නේ නැහැ. ගොඩක් අය හිතනවා තාක්ෂණික දේවල් දුන්නොත් තාක්ෂණයට ඇඩික්ට් වෙනවා, ඇබ්බැහි වෙනවා කියලා. හැබැයි ඒකේ අනිත් පැත්ත තමයි වෙන්නේ. ඔයා තාක්ෂණික දේවල් දුන්නේ නැත්නම් තමයි ළමයා ඒවා හොයාගෙන යන්නේ. ඔයා තාක්ෂණික දේවල් එක්කම ජීවිතය හුරු කළොත් එයාට ඒක අලුතෙන් හෙවීමේ අවශ්‍යතාවයක් නැහැ. එයාගේ සාමාන්‍ය ජීවිතේ තාක්ෂණය තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඉගෙනීමේදී තාක්ෂණය පාවිච්චි කරන්න. Number 6, use stories. ඔයාට පුළුවන් සරල ඉංග්‍රීසි ස්ටෝරීස් පාවිච්චි කරලා ළමයාට උගන්වන්න පටන් ගන්න. විශේෂයෙන්ම ස්ටෝරීස් ළමයාට මතක තියාගන්න පහසු වෙනවා. විශේෂයෙන්ම මෙහෙම ස්ටෝරීස් කියනකොට ඒක එයාට ගොඩාක් ආස දෙයක් වෙනවා. මොකද ළමයා කල්පනා කරනවා ඊළඟට වෙන්නේ මොකක්ද? ඊළඟට වෙන්නේ මොකක්ද? මේ වගේ සිද්ධි ගොඩනගන්න, වාක්‍ය ගොඩනගන්න, වාක්‍ය රටා එකට එකතු වෙන දන ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් ස්ටෝරීස් වලින්. මුලින්ම සරල ස්ටෝරීස් ටිකක් අරගෙන ඒවා ඔයා පුහුණු වෙලා ළමයාට ස්ටෝරීස් කියලා දෙන්න පටන් ගන්න. ඒකත් ගොඩක් වැදගත් වෙයි ඉංග්‍රීසි වර්ධනය වෙන්න. Number 7, use verbal and written instructions. මොකක්ද මේ verbal and written instructions කියලා කියන්නේ? verbal කියලා කියන්නේ අපි වාචිකව කටින් කියන වචන වලින් එක එක සංඥා එයාට පෙන්වන්න පුළුවන්. written instruction කියලා කියන්නේ ලියලා තියෙන දේවල් වලින් එයාට යම්කිසි දේවල් අපිට උගන්වන්න පුළුවන්. හිතන්න අපි සරලව දොරක් අරින්න උගන්වනවා කියලා. දොරක් කරනකොට දොර අදින්න පුළුවන්, දොර තල්ලු කරන්න පුළුවන්. මේ වගේ දේවල් ඔයාට පුළුවන් ලියලා බිත්තිය ගහලා මෙන්න මේ
වගේ සංඥා වලින් මේ දේ කරන්න කියලා එයාට පැහැදිලි කරන්න. ඒ වගේ verbal instruction කියලා කියන්නේ ඔයා කියන දේවල් වලින් මොනවද එයා කරන්න කියලා කියන දේවල් වලින් එයාට කරන ක්‍රියාකාරකම් ඔයාට හුරු කරන්න පුළුවන්. ඒක තමයි verbal and written instructions කියලා කියන්නේ. විශේෂයෙන්ම විවිධ දේවල් ඔයාට බිත්තිය අලවලා මේ විදියට කරන්න කියලා සංඥා දීලා එයාගේ life එක ඒ විදියට හුරු කරන්න පුළුවන්. Number 8 use English holidays. මොනවද මේ English holidays කියලා කියන්නේ? නිවාඩු දින පාවිච්චි කරලා ඔයාට ඉගැන්වීම් කටයුතු කරන්න පුළුවන්. හිතන්න ක්‍රිස්මස් එක ගැන උගන්වනවා නම් ඒ දිනේට අදාළ දේවල් ඔයාට උගන්වන්න පුළුවන්. ඒ දිනය මතක් කරමින් New Year එක ගැන වෙසක් පොය ඩේ ගැන උගන්වනවා නම් ඒ දිනේ තියෙන විශේෂ ලක්ෂණ ඔයාට උගන්වන්න පුළුවන්. එහෙම කළොත් ඒ දිනත් එක්කම එයාට ඒ දේවල් බොහොම පහසුවෙන් මතක තියාගන්න පුළුවන්. Number 9 use everyday things. එදිනෙදා ජීවිතයේදී පාවිච්චි වෙන දේවල් පාවිච්චි කරලා ඔයාට ඉංග්‍රීසි උගන්වන්න පුළුවන්. හිතන්න සාමාන්‍යයෙන් දිනපතා මොනවද ගෙදෙද්දි පාවිච්චි වෙන්නේ? මුළු තැන්ගෙයි පාවිච්චි වෙන්නේ මොනවද? සාමාන්‍යයෙන් ගෙදර වැඩ කරනකොට පාවිච්චි කරන්නේ මොනවද? සාමාන්‍යයෙන් අපි ඉගෙන ගන්නකොට පාවිච්චි කරන්නේ මොනවද? එළියට යනකොට අපි අරන් යන්නේ මොනවද? කඩේට ගිහිල්ලා ගන්නෙ මොනවද? මේ වගේ එදිනෙදා ජීවිතේදී සාමාන්‍ය මිනිස්සෙක් පාවිච්චි කරන දේවල් වලට ඉංග්‍රීසියෙන් කියන්නේ මොනවද කියලා එයාට ඉගෙනුවොත් එයාට බොහොම පහසුවෙන් ඒවත් එක්ක ජීවත් වෙන්න පුළුවන්. ඒ දේවල් ඉංග්‍රීසියෙන් පාවිච්චි කරන්න, ඉංග්‍රීසියෙන් දෙයක් ඉල්ලන්න, ඉංග්‍රීසියෙන් එයාගේ ප්‍රශ්නයක් කියන්න, එදිනෙදා ජීවිතයට සම්බන්ධ කරලා එයාට අනිවාර්යෙන් ඔයාට උගන්වීම් කටයුතු කරගෙන යන්න පුළුවන්. Number 10 use games. මේක තමයි ප්‍රසිද්ධම බොහොම පහසුම දේ යමක් උගන්වන්න. ඔයාට පුළුවන් එයා කැමතිම ගේම්ස් ඇතුලේ ඉංග්‍රීසි දාලා ඉගැන්වීම් කටයුතු කරන්න. ඇත්තටම ඔයා මේක හදන්න අවශ්‍යත් නැහැ. ලෝකේ 10 ගාණක් ගේම්ස් හදලා තියෙනවා ඉංග්‍රීසි වර්ධනය කරන්න පුළුවන්. මේක පරිගණක ගේම් එකක් වෙන්න පුළුවන්, සමහරට ටූල් එකක් වෙන්න පුළුවන්, පාවිච්චි කරන කිඩ්ස් ටූල් එකක් වෙන්න පුළුවන්, ටොයිස් වෙන්න පුළුවන්. මේ ඕනම දෙයක් පාවිච්චි කරලා එයාට ගේම් එකක් කරන්න දීලා ඒ ඔස්සේ ඉංග්‍රීසි වර්ධනය වෙන විදිහට, විශේෂයෙන් words vocabulary වර්ධනය වෙන විදිහට එයාට ටීච් කරන්න පුළුවන් ගේම්ස් පාවිච්චි කරලා. Number 11 set a routine. මොකක්ද මේ routine එකක් කියලා කියන්නේ? ළමයාට හැම වෙලේම ටීචින් කරන්න පටන් ගත්තොත්, ඉංග්‍රීසි උගන්වන්න පටන් ගත්තොත් ඒක එයාට ගොඩක් බෝරින් දෙයක් වෙනවා. එහෙම වුණොත් එයා ඒ දේ ඉගෙන ගන්න එක ඉක්මනට ප්‍රතික්ෂේප කරනවා. ඔයාට පුළුවන් routine එකක් හදලා දෙන්න. මේ වෙලාවේ තමයි ඉගෙන ගන්න, මේ වෙලාවේ තමයි ක්‍රීඩා කරන්නේ, මේ වෙලාවේ තමයි කෑම කන්නේ, මේ වෙලාවේ තමයි ටීවී බලන්නේ, වීඩියෝස් බලන්නේ, ගේම්ස් ප්ලේ කරන්නේ. මේ වගේ දවසේ routine එකක් එයාට සකස් කරලා දුන්නොත් එයා ටික දවසක් යනකොට රුටීන් එකට ඔටෝමැටිකලිම හුරු වෙනවා. එහෙම වුණොත් ඔයාට බලෙන් ඉගැන්වීම් කටයුතු කරන්න අවශ්‍ය නැහැ. එයා ඒ වෙලාවට නිරන්තරයෙන්ම ඉගැන්වීම් කටයුතු වලට සම්බන්ධ වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම රුටීන් එකකට ළමයාව පුරුදු කරන්න ඕනේ. Number 12 keep them talking. විශේෂයෙන්ම ඉංග්‍රීසි ඉගෙන ගන්න පහසුම ක්‍රමයක් තමයි ඒ ඉගෙන ගන්න ඉංග්‍රීසි හැම වෙලේම කතා කරනවා නම්. අපි දෙයක් කතා කරන්න කියන්න ඒක මොලේ තැන්පත් වෙන සම්භාවිතාව, මතකයේ තැන්පත් වෙන සම්භාවිතාව ඉතාමත් වැඩි. ඔයා මොකක් හරි ඉගැන්වුවොත් ඒ දේ සාමාන්‍යයෙන් ඉන්න හැම වෙලාවකම එයාට කියන්න දෙන්න. එයාට බැරි අවස්ථාවල හරි එයාට ටික ටික පුරුදු වෙන්න දෙන්න. මෙහෙම කළොත් එයා ඉගෙන ගන්න දේවල් අනිවාර්යයෙන්ම දීර්ඝකාලීන මතකයට යනවා. Number 13 use songs. විශේෂයෙන්ම nursery rhymes පාවිච්චි කරන්න පුළුවන්. ළමා ගීත ඕන තරම් තියෙනවා English language එකෙන්. ඔයාට පුළුවන් ප්‍රසිද්ධ මේ සින්දු ටික තෝරගෙන අනිවාර්යයෙන්ම YouTube එකේ තියෙනවා මේ හැම සින්දුවක්ම. මේ සින්දු එයාට පුරුදු කරන්න මුලින්ම ඇහෙන්න දෙන්න. ඊට පස්සේ එයා ඇහෙන වචන පාවිච්චි කරලා පොඩි දේවල් කියන්න පටන් ගනි. ඊට පස්සේ සමස්ත සින්දුව එයා අනිවාර්යයෙන්ම ගායනා කරන්න පටන් ගන්නවා කාලයක් යනකොට. මේකත් හොඳම ක්‍රමයක් ඉංග්‍රීසි වලට ළමයාට ආසාව ඇති කරන්න. Number 14 අවසාන කාරණය use their interest. හැමෝම කැමති දෙයක් තියෙනවා. විවිධ ළමයි කැමති විවිධ දේවල් වලට. එයාගේ කැමති ඒරියා එක හඳුනාගෙන ඉගන්වීම් කටයුතු කළොත් බොහොම පහසුවෙන් එයාට ආස දෙයක් උගන්වන්න පුළුවන්. එක ළමයි කැමති එක දේවල් වලට කියලා ඔයාලා දන්නවා. ඉතින් එයාට ඔයාට ඕන දේ උගන්වන්න නැතුව එයා කැමති පැත්තෙන් එයාට ඉගන්වන්න try කළොත් අනිවාර්යයෙන්ම එයා හොඳටම ඉගෙන ගන්නවා. ඒක නිසා එයාගේ කැමති ඒරියා එකක් තෝරගෙන ඒ පැත්තෙන් ඉගෙන ගන්න පුෂ් කරන්න. ඒක තමයි වැදගත්ම දේ. හරි guys, වීඩියෝ එක වැදගත් නම් අනිවාර්යයෙන්ම like එකක් දාගෙන යන්න. ඔයාගේ මිත්‍රයන්ට share කරලා එයාලටත් උදව් කරන්න. ළමයින්ට ඉගන්වීම් කටයුතු කරද්දී මේ tips ටික අනිවාර්යයෙන්ම වැදගත් වෙයි. එහෙනම් අදට ගිහින් එන්න. හැමෝටම good luck. හැමෝටම goodbye.